ඔන්න ඔය විදිහට තියෙන ID එකක් පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑමින් ගන්නකොට අපිට අපි කතා කරනවා මේ high level language එකක් විතර එහෙම නැත්නම් උසස් මට්ටමේ ක්‍රමලේඛන භාෂාවක් විදිහට Python කියන programming language එක A-level syllabus එකට දාලා තියෙනවා. මේකට හේතුව තමයි Python කියන programming language එක open source නේ. free and open source. ඒ කියන්නේ license fee එකක් එහෙම නැහැ. free download කරලා පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේක Python වල ඉතිහාසය ගැන කතා කරනවා නම් Python වල කියන පුතේ දෙනවා. එතකොට අපි කියන්න මේක හඳුනා දීලා තියෙන්නේ. හරි. එතකොට Python Python කියන programming language එක පාවිච්චි කරන්න පුළුවන් web සංවර්ධනය තමයි. server side එකදී. හරි. මේ web සංවර්ධනය කියන්නේ web අඩවි පදනම් වෙච්ච මෘදුකාංග සංවර්ධනය. ඒ කියන්නේ දැන් සමහර softwares අපිට හදන්න පුළුවන් අපේ මේ computer එකට install කරලා දැන් අපි program එකක් ලියලා මේක වැඩ කරාට internet එකේ කොහෙද ගියනම් මේක වැඩ ගන්න බෑනේ. නමුත් Python වලින් දැන් අපි දැන් normally නේ නමුත් ටිකක් ලොකුවට අපි පාවිච්චි මේ තව තියෙන දේවල් පහසුකම් පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් එකක් ලියුවොත් අපිට වෙන දැනගෙන යනවත් මේ කම්පියුටර් ඇක්සස් කරලා ප්‍රෝග්‍රෑම් එක ලියන්න. ප්‍රෝග්‍රෑම් එක වැඩ කරනවා. ඒ කියන්නේ ඉතින් සර්වර් එක අපි ප්‍රෝග්‍රෑම් එක හොස්ට් කරනවා. සර්වර් එක දාලා තියලා පාවිච්චි කරන්න පුළුවන්. අන්තර්ජාලය ඔස්සේ සම්බන්ධ වෙලා පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි කියන්නේ වෙබ් පේජ් ඩෙවලොප්මන්ට්. ඊළඟට මුදුකාංග සංවර්ධන ඉතින් මුදුකාංග වර්ණන පාවිච්චි කරනවා. ඒ වගේම ගණිතමය ක්‍රියාවලිය සඳහා. ගොඩක් වෙලාවට ගණිතමය ක්‍රියාකාරකම් සඳහා කියන්නේ ගණිත ගැටලු හරි හදන්න ගණිත ගැටලු විසඳීම සඳහා Python වලින් ප්‍රෝග්‍රෑම් ලියන්න පුළුවන්. ඊළඟට සිස්ටම් ස්ක්‍රිප්ටිං වල. හරි සිස්ටම් ස්ක්‍රිප්ටිං කියලා කියන්නේ ඔපරේටිං සිස්ටම් සහ ඊට අමතරව වෙනත් මේ මොනවාද software systems වලට අදාළව scripts ලියන්න පුළුවන්. script එක පිටපත් කියලා කියනවා. ඒතර script එකක් කියලා කියන්නේ තනියම run වෙන program එකක් නෙවෙයි. තව කවුරුත් එක්ක හරි පෙර බැඳිලා run වෙන programs වල. හරි ඔය තමයි Python වල භාවිතය. එතකොට Python මම මේක දාන්නම් ඕගලන්ට ලියා ගන්න. මේ ස්ලයිඩ් එක දාන්න ඕගොල්ලෝ ලියාගෙන. හරි. ඒතර Python ප්‍රෝග්‍රෑම් වල යොදා ගැනීමේ හේතු තියලා තියෙනවා. එකක් තමයි Python ගේ ඉන්ටර්ප්‍රිටර්. ඒ කියන්නේ Python වල පාවිච්චි කරන මොකක්ද? ඉන්ටර්ප්‍රිටර් එකක්. ඒක නැත්නම් අර්ථ වින්‍යාසක. ඕක අහන්න ඕන. Python වල පාවිච්චි කරන්නේ මොකක්ද කියලා අහන්නේ මේ MCQ වල වගේ දෙන්න පුළුවන්. හරි. ඊළඟට Python ඉන්ටරැක්ටිව්. ඉන්ටරැක්ටිව් කියන්නේ Python පාවිච්චි කරලා ඉන්ටර්ෆේස් එකක් වැඩ කරන්න පුළුවන් software හදන්න පුළුවන්. ඊළඟට Python කියන්නේ අර අපි කතා කරපු මේ programming paradigm වල. හරි. ක්‍රමලේඛන paradigm වල object oriented කියන මෙතන දෙකකින් පාවිච්චි කරන්න පුළුවන්. object based programs ලියන්න පුළුවන්. එතකොට Python install කරන්න. Python install කරන්න මේ site එකට ගිහලා Python download කරගෙන ඒක install කරගන්න කියලා කියනවා. ඉතින් ඒක ආයේ ඔයගලන්ට මේ විදිහට පැහැදිලි කර ඉන්න දෙයක් නෑ. software එකක් install කරන්න ඕගොල්ලෝ දන්නවනේ. හරි. ඊට පස්සේ Python install කරාට පස්සේ අපි search bar එකේ search කරාම Windows 10 වල මම screenshot එකක් මේ දාලා දෙන්නේ. මෙතන පෙන්නනවා Python වල IDE කියලා එකක්. ඒකේ GUI එක. Python වල GUI graphical user interface එක. ඊට අමතරව Python වල command line එකක් යන්න පුළුවන්. හරි command line එක ගත්තොත් මෙන්න මේ වගේ screen එකක් එනවා. graphical user interface එක ගත්තොත් මේ වගේ එකම සුදු පාට screen එක Python shell එක. කියලා. මේ shell එකත් එක්ක සුදු පාට screen එක එනවා. අපි දැන් තියෙන අපේ කම්පියුටර් search bar එකේ search bar එකේ මම ඉතින් type කරේ Python කියලා type කරාම අපිට ඒක හොයාගන්න පුළුවන්. ඉතින් type කරාම මෙතන 3.7 කියලා තියෙනවා. මෙතන තියෙනවා IDE එක දැන් 3.7 නේ. මේක 3.4 එකේ එකක් තියෙනවා. 3.0 3.4 වල GUI කියලා එනවා. 3.7 වල GUI කියලා එන්නේ. නමුත් ඒ icon එකකින් අඳුර ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේක on කරාම මෙන්න මේ Python shell එක තමයි එන්නේ. මේ shell එකේ අපිට පුළුවන් file ගිහිල්ලා new file එකක් අරගෙන programs ලියන්න පුළුවන්. ඊට අමතරව shell එකේ ලියන්න පුළුවන්. හරිද? ඒවා කරන්නේ කොහොමද කියලා දැන් online මම කියලා ලබන සත්‍ය එකේ කරන්නේ කියලා. ඒක online කරනවා මම check කරලා පෙන්නනවා. ඒක ඔයගලන්ට කොහොමද මේ කරගන්න පුළුවන්. හරි. එතකොට Python program එක view එක. හරි Python program එක view එක ගැන කතා කරනකොට program එකක් දැන් අර වගේ notepad එක වගේ full text editor එකක අපිට program එක ලියන්න පුළුවන්.
එතකොට සාමාන්‍යයෙන් මේකේ මුලින්ම අපි දානවා මේ reused code කියලා. reused code කියන්නේ දැන් program එක තුල මම කිව්වා අපිට අර කලින් ලියලා තියෙන program කොට අපේ program එකට ඇදලා ගන්න පුළුවන්. අර link එකකින් ඇදලා ගන්න අපේ ආන්නේ වගේ. එතකොට මේක එහෙම import කරලා තියෙනවා weather කියලා module එකක්. ඒ වගේ import කරලා තියෙනවා math කියලා module එකක්. ඒ කියන්නේ ගණිතමය සමීකරණ වගේ දේවල් තියෙනවා. ඒක අන්න ඒ වගේ මේ program එක අපේ program එකට අවශ්‍ය වෙන ඇදලා ගන්න ඕනේ වෙන තව module code text නැත්නම් code block ඒක කොටස්. ඒ වගේ විතර import කරලා ගන්න. ඊට පස්සේ අපේ program එක ඇතුලේ අපි define කරනවා functions method. අපගේ අවශ්‍යතාවය සඳහා අපි විසින් නිර්වචනය කරනවා නම් මොනවා හරි functions එහෙම නැත්නම් method ඒවා ටික ඊළඟට නිර්වචනය කරලා ලියලා තියෙනවා. අර මම කිව්වේ අර වෘත්තයක වර්ගඵලය හොයන සූත්‍රය අපි කලින් ලියලා තියා ගන්නවා කියලා ආනන්දට ලියලා තියා ගන්නවා. එතකොට මෙතන depth කියලා දාලා මෙතන දානවා area circle කියලා. දාලා ඉවරලා මෙතන ගන්න ඕනේ අගයන් දාලා මෙතන කෝඩ් එක ලියන්න. ඊට පස්සේ මේ program එක ඇතුලේ අපි කරන්නේ මෙතන තියෙන්නේ convert කියලා නම program එක ඇතුලේ අපි convert කියලා ඒකට දාන්න ඕනේ අගය දානවා එච්චරයි. මේ කෝඩ්ස් ටික නැවත නැවත අපි මෙතන ලියන්නේ නැහැ. හරි? මෙන්න මේ කෝඩ් වල එකතුවට කියන නම තමයි මෙතන convert කියන්නේ. අපි මෙතනදී convert කියලා කතා කරාම මේ කෝඩ්ස් ටික රන් වෙලා මේ මෙතනට අවුට්පුට් එක එනවා. ඒ සරලව මම කිව්වේ ෆන්ක්ෂන්ස් ගැන. ෆන්ක්ෂන්ස් ගැන අපිට ඉස්සරහට කතා කරන්න තියෙනවා. හරි? ඊට පස්සේ එතකොට ඒ වගේ ෆන්ක්ෂන්ස් තියෙන ඒවා ටික ලියනවා. මෙතන ඊට පස්සේ තමයි අපේ මේන් ප්‍රෝග්‍රෑම් එක කියන්නේ අපි දැන් ලියන ප්‍රෝග්‍රෑම් එකේ කෝඩ්ස් ටික මෙතන ලියනවා. ඔය විදිහට තමයි සාමාන්‍ය මේකක් ඒවා ගන්න ඔයගොල්ලෝ මේක ලියන්න මේක ලියන ගමන් පොඩ්ඩක් අර කෝඩ් එකක් ලියන්නේ. කෝඩ් එක ලියන්න එතකොට පොඩ්ඩක් ඉන්න පොඩි අයිඩියා එකක් තියෙන්නේ සෙල්සියස් ෆාරන්හයිට් වල කන්වර්ට් කරන පොඩි කෝඩ් එකක් තියෙන්නේ. හරි. එතකොට ඔයාලා ගහපන් මේ ලාවට ඊට පස්සේ Python වල තියෙන syntax rules මොනවද කියලා අපි කීක කතා කරන්න තියෙනවා. මේ තියෙන syntax rules ගැන පොඩි අදහසක්. ඔයගොල්ලන්ට මතක ඇති අපි ලිව්වා මේ pseudo code එක. pseudo code එක කියන්නේ ව්‍යාජකේතය. මම කියන්නේ ව්‍යාජකේතයට ඒ භාෂාවේ ව්‍යාකරණ දැම්මම පස්සේ ඒක ඒ භාෂාවේ ප්‍රෝග්‍රෑම් එකක් වල පත් වෙනවා නේද? එතකොට මේ තියෙන්නේ pseudo code එක. ඒ pseudo code එකට Pascal භාෂාවේ තියෙන නීති රීති ටික දැම්මම පස්සේ ප්‍රෝග්‍රෑම් කියන නම දාලා වචනේ දාලා ප්‍රෝග්‍රෑම් එකේ නම දාලා semicolon දාලා variable ටික හඳුන්වලා දීලා හරි semicolon එක අගට දාලා begin කියන වචනේ දාලා හරි මේ semicolon දාලා මෙතන සමාන කිරීම නිකම්ම සමාන කිරීම නෙමෙයි colon මේ colon එකත් එක්ක තියෙන්නේ. ඔන්න ඔය rules ටික තමයි Pascal වල තියෙන නීති. ওই නීති ටික දැම්මට පස්සේ මෙන්න මේ කෝඩ් එකම තමයි මෙතන තියෙන්නේ. හැබැයි Pascal වල නීති දාලා. එතකොට අපි ඒකට කියන්නේ Pascal කෝඩ් එකක් කියලා. එතකොට මෙන්න මෙතන තියෙන pseudo code එකට Python වලට දාලා නීති දැම්මට පස්සේ වෙන Python code එක. බලන්න Python code එකයි Pascal code එකයි අතර වෙනස. හරි? pseudo code එකයි Pascal code එකයි Python code එකයි Python code එක ටිකක් pseudo code එක වගේම තමයි. කොහොම කරලයි. ඒතර O level වල ඉගෙන ගත්ත Pascal වලට වඩා A level ඉගෙන ගත්ත Python එක ව්‍යුහය අතින් ගත්තාම හරි ලේසි සරලයි. හරි? ඒතර මෙතන තියෙන්නේ අරකම තමයි display කියන එක වෙනුවට print කියන වචන තුනයි. Python එක pseudo code එකකට වඩා සරලයි. හරි? ඒකට කවුද Python අමාරු කියන්නේ? Python අමාරු නෑ. පේනවද? ඔයාලට තියෙන Pascal එකට වඩා බලන්න Python එක කොච්චර ලේසිද pseudo code එකකට වඩා මේක ලේසි. අතරම ලේසි. නේද? ඔය කියන්නේ. හරි. ලේසි. පේනවද? මොකද සරලයි. අතරම Python එක සරලයි. අරගෙන තියෙනවා නම් begin එකේ මොනවද නැහැ Python code එකේ. හරි. එහෙනම් ඔය ටික අපි ඔතන Python වල තියෙන නීති රීති ටික Python program එක ලියන්නේ කොහොමද? ඒ වගේ තියෙන සාධකරීති එක අපි ළඟ කතා කරමු. හරි. දැන් තමයි Python වලට enter වෙන්නේ. පැහැදිලිනේ? right. එහෙනම් අපි අනිත් දවසේ දෙන්නම්. කතා කරලා විනාඩි 2ක් තියෙනවා ඩිස්කනෙක්ට් වෙන්න. එහෙනම් ආයිබෝවන් කට්ටියට.